සුබ දවසක්. අද 2025 ඇසලපුර කසලස්සක පොය දවස. ඉතින් ඔබට මතක ඇති මම පොසොන් පොය දවසේ කොත්රොටි දන්සලක වීඩියෝ එකක් රැගෙනවා. ඉතින් අද මම ඇවිල්ලා ඉන්නේ රොටි දන්සලක වීඩියෝ එකක් රැගෙන ඉන්නේ. ඔබට පේනවා ඇති බෝඩ් එක. එකේ යල බෝගා හන්දිය එකමුතු තරුණ කැල විසින් සංවිධ 10 වෙනි වරටත් සංවිධානය කරන ලබන රොටි දන්සල. ඉතින් රොටි දන්සලක් දෙනවා කියද්දි ලොකු කාර්යයක් තිබෙනවා. මේ ඉදි කරලා තිබෙන පොල්ලත් වලින් මේ ඉදි කරලා තිබෙන සැරසිලි දවස් දෙකක විතර ඉඳලා මේගොල්ලෝ ලෑස්ති වෙනවා. ඊට අමතරව අද පාන්දර ඉඳලා ඊයේ රෑ ඉඳලා පිටි යන වැඩ, ඒ වගේම මේ රොටි සඳහා ලුණු මිරිස් හදා ගන්න වැඩ, මේ වගේ දේවල් සඳහා දවස් ගණනාවක ඉඳලා ලෑස්ති වෙලා අද උදේ පාන්දර ඉඳලා මේවට සූදානම් වෙනවා. ඉතින් අද හවස 4ට තමයි මේ දන්සල දෙන්න පටන් ගන්න. ඉතින් මම හිතනවා මේ වගේ රොටි දන්සලක් දෙන ආකාරයේ වීඩියෝ එකක් ඔබට ඉදිරිපත් කරායින් පස්සේ මේ වගේ දන්සලක් දෙන්න බලාපොරොත්තු වෙන අයටත් හොඳ අත්දැකීමක් ලබා ගන්න පුළුවන්. කොහොමද අපි මේ දන්සල මේ වෙනකන් ක්‍රියාත්මක කරේ කියලා මුලින් ඉඳලා බලමු. අන්තිමට අපි බලමු කොහොමද රොටි හදාගත්තේ කියලා. රාජාංගනයේ මේ තරුණ පිරිසට අවුරුදු 10ක් එක දිගට මේ දන්සල දුන්න නිසා අත්දැකීම් සමුදායක් තියෙනවා. ඉතින් මේ වගේ රොටි දන්සලක් දෙනවා කියන්නේ පාන් පිටි කිලෝ 400ක් 500ක් විතර අනන්න ඕන. ඊට අමතරව පොල් ගෙඩි 300ක් 400ක් විතර ගන්න ඕන. ලුණු කිලෝ 50කින් 60කින් විතර සීනි සම්බෝලයක් හදා ගන්න ඕන. ඉතින් මේ වගේ දේවල් කොහොමද කරගන්නේ කියන එක සම්බන්ධයෙන් මනා පළපුරුද්දක් මනා අවබෝධයක් තියෙන්න ඕන. විශේෂයෙන් මතක් කරන්න ඕන රාජාංගනයේ වම් මියුර යාය 3 දම්සෝපුර නිහාල් බේකරිය. ඉතින් නිහාල් බේකරිය නිහාල් මහත්මයා තමයි මේ පාන් පිටි අනන වැඩේ සම්පූර්ණයෙන්ම ක්‍රියාත්මක කරන්නේ. මේ වසර ගණනාවේදීම නිහාල් මහත්මයා ලොකු සේවාවක් මේ දන්සල වෙනුවෙන් සපයනවා. ඉතින් විශේෂ ස්තුතියක් එතුමාට මේ දන්සල වෙනුවෙන් අපි පුද කරන්න ඕන. උදේ පාන්දර ඉඳලා කීප දෙනෙක් පොල් ගානවා, සමහරු මැෂින් එකෙන් ගානවා, සමහරු හිරමනා වලින් ගානවා. ඊට අමතරව තව කීප දෙනෙක් ලුණු කපනවා. තවත් සමහර අය මේ සීනි සම්බෝලේ හදාගෙන අවශ්‍ය කරන අනිත් ද්‍රව්‍ය සම්බෝලේ. මේ වගේ වැඩ බෙදාගෙන තමයි කරන්නේ. මේ රාජකාරි මේ ආකාරයෙන් සිද්ධ වෙන අතරතුර තවත් කොටසක් බේකරියට ගිහිල්ලා පිටි අනන වැඩේ සිදු කරනවා. ඉතින් මේවා කොයි ආකාරයෙන්ද කරේ කියලා අපි වීඩියෝ වලින්ම බලමු.
අපිට වාදින්න. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි දන්සලේ එක් පැත්තකින් දන්සලට අවශ්‍ය කරන සීනි සම්බෝලය හදාගත්තේ. ඉතින් මේ වන විට දන්සලේ තවත් පිරිසක් උදෙන්ම පොල් ගාගෙන ඒවත් අරගෙන බේගිරියට ගිහිල්ලා රොටි හැදීමට අවශ්‍ය කරන පාන් පිටි මිශ්‍රණය සකස් කර ගනිමින් ඉන්නවා. ඉතින් අපි බලමු කොහොමද මේ පාන් පිටි මිශ්‍රණය හදාගත්තේ කියලා. විශේෂයෙන් දෙයක් කියන්න ඕන මේ වගේ පාන් පිටි කිලෝ 400ක් 500ක් අනද්දී බේකරියක් තුළ සිදුවන යම් යම් ක්‍රියාවලින් සම්බන්ධයෙන් යම් සමහර අයට විවේචන තිබෙන්නට පුළුවන්. ඉතින් ඒ පිළිබඳව ලොකු සැලකිල්ලක් දක්වන්නට එපා. මොකද විශාල පිටි ප්‍රමාණයක් අනන්න ගියපුවම මේ වගේ තමයි මේ ක්‍රියාවලිය සිදු කරන්න වෙන්නේ. සාමාන්‍යයෙන් අපි ගෙදර රොටි කන වෙලාවට ග්‍රෑම් 500ක් කිලෝ එකක් විතර අනා ගන්නවා වගේ නෙවෙයි. පිටි කිලෝ 500ක් ඒ වගේම පොල් ගෙඩි 300ක් 400ක් විතර එකට මිශ්‍ර කරනවා කියද්දි ලොකු මහන්සියක් ලොකු ශ්‍රමයක් අප කරන්න ඕනේ. ඒ වගේ විශාල පිරිසක් ඒ වෙනුවෙන් අවශ්‍ය වෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේ ක්‍රියාවලිය සිදු කරගත්තේ කියලා. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි රොටි හැදීමට අවශ්‍ය කරන පාන් පිටි මිශ්‍රණය බේකරියේදී හදාගත්තේ. ඉන් අනතුරුව මේ මිශ්‍රණය දන්සල් භූමියේ පැවැත්වෙන ස්ථානයට රැගෙන එනවා. ඊට පස්සේ තියෙන්නේ ඉතින් රොටි හදන්න තමයි. ඉතින් මේ දන්සලට ගෙනාවින් පස්සේ රොටි හැදීම කරේ කොහොමද කියලාත් අපි බලමු.
ඉතින් මෙන්න මේ ආකාරයට තමයි රාජාංගනය වම්මිවුර යාය තුන තරුණු පිරිසක් මගින් රොටී දන්සලක් සිදු කරේ. මේ දන්සල පවත්වන ආකාරය සම්බන්ධයෙන් වීඩියෝ එකක් ලබාගන්න මට අවස්ථාවක් ලැබුණේ නැහැ. මොකද මම ඒ අවස්ථාවේදී මේ ප්‍රදේශයේ හිටියේ නැහැ. මට යන්න සිදු වුණා අපේ කාගම සිරිනන්ද හාමුදුරුවන්ගේ පන්සලට. ඉතින් ඒක නිසා මේ දන්සල පවත්වන ආකාරයේ වීඩියෝ ලබා ගැනීමට හැකියාවක් මට ලැබුණේ නැහැ. මම ඉදිරියේදී කාගම සිරිනන්ද ස්වාමීන් වහන්සේගේ පන්සල තිබෙන ආකාරය සම්බන්ධයෙන් වීඩියෝ එකක් රැගෙන එන්නම්. මම හිතනවා මේ රොටී දන්සලක් පවත්වන ආකාරය සම්බන්ධයෙන් ගෙන අසම්පූර්ණ වීඩියෝ එකෙන් ඔබටත් ලොකු අත්දැකීමක් ලබා ගන්න පුළුවන් වෙයි කියලා. මේ වගේ දන්සලක් දෙන්න බලාපොරොත්තු වෙන කෙනෙකුට මේ දන්සලට භාවිතා කරේ මොන උපකරණද? උදාහරණයකට රොටි පුච්චන්න භාවිතා කරේ මොන වගේ කබලක්ද? යකඩ වලින් හදන ලද ප්ලේට් එකක් තමයි වෙනුවෙන් භාවිතා කරේ. ඊට පස්සේ මේකට අවශ්‍ය කරන හැඳි හදා ගන්න තිබුණා. ඊට අමතරව පිටි මිශ්‍රණයක් ඉතා සාර්ථකව හදාගෙන තිබුණා. හදා ගන්න ආකාරය මම පෙන්නුවා. ඉතින් ඔබේ ප්‍රදේශයේත් බේකරියක් සමග එකතු වෙලා මේ වගේ පිටි මිශ්‍රණයක් හදාගන්න පුළුවන්. ඉතින් ඒක නිසායි මම ඔබට කිව්වේ මේ දන්සලේ වීඩියෝ එක බලන එක ඔබට හොඳ අත්දැකීමක් ලබා ගන්න හැකියාවක් ලැබෙනවා කියලා. ඊට අමතරව මේ වගේ විශාල පිරිසකගේ මහන්සිය අගය කිරීමක් විදියටත් මේ වීඩියෝ එක මම ඔබට රැගෙන එනවා. ඉතින් මේ දන්සල දීමට කටයුතු කරපු සියලු දෙනාටම මම ස්තුතිවන්ත වෙනවා. මේ වීඩියෝ අවසානයක් වනතුරු රැඳී සිටුම් මගේ මිත්‍රයන් සියලු දෙනාටමත් මම ස්තුතිවන්ත වෙනවා. ඉතින් කාගම සිරිනන්ද ස්වාමීන් වහන්සේගේ පන්සලේ වීඩියෝවෙන් අපි ඉදිරියේදී නැවත හමු වෙමු. සියලු දෙනාට සුබ දවසක්.